motorola moto g22 budget smartphone එක මේ device එක පැත්තෙන් කතා කරද්දි මගේ යාළුවෝ design එක පැත්තෙන් අපිට camera setup එක වාට quad camera setup එකක් මේ smartphone එකට හම්බ වෙනවා සහ flashlight එක. එතකොට material එක පැත්තෙන් කතා කරද්දි අපිට glass front shape එකේ වාට plastic material එකක් තමයි මේ smartphone එකට හම්බ වෙන්නේ. matte finish look එකක් සහිත වෙන design එකක්. එහෙම නැත්නම් fingerprint ඇලීම් එකකින් තොර එන device එකක් තමයි මේ smartphone එක. device එකේ බර පැත්තෙන් කතා කරද්දි වාට ග්‍රෑම් 185ක් වගේ යුක්ත බරක් තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. එතකොට ෆ්‍රේම් thickness අගේ පැත්තෙන් වාට මිලිමීටර් 8.5ක වගේ ෆ්‍රේම් thickness අගයකින් සමන්විතව SIM එක පැත්තෙන් කතා කරද්දි මගේ යාළුවෝ ඔයාලට මේ device එකට භාවිතා කරන්න පුළුවන්කම තියෙනවා dedicated slot එකක් විදිහට SIM දෙකක් සහිතව SD card එකක් භාවිතා කරන්න පුළුවන්කම හම්බ වෙනවා. SD card එක 1 TB දක්වා extend කරගන්නත් පුළුවන්කම තියෙනවා. ස්පීකර් එක පැත්තෙන් කතා කරද්දි වාට සිංගල් ස්පීකර් එකක් හම්බ වෙනවා ස්මාර්ට්ෆෝන් එකට. හෙඩ්ෆෝන් ජැක් එකකුත් මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා. IP rating පැත්තෙන් කතා කරද්දි වාට IP rating support කරන design එකක් කියන නමින් තමයි මේ ස්මාර්ට්ෆෝන් එක හම්බ වෙන්නේ. එහෙම නැත්නම් water repellent design කියන නමින් තමයි මේ ස්මාර්ට්ෆෝන් එක වාට හඳුන්වා දීලා තියෙන්නේ. ඩිස්ප්ලේ එක පැත්තෙන් කෙටියෙන් කතා කරොත් අපිට ඩිස්ප්ලේ එක පැත්තෙන් වාට පංච හෝල් කටවුට් එකකින් එන ඩිස්ප්ලේ පැනල් එකක් තමයි selfie notch එක වාට අන්තර්ගත වෙන්නේ. ඩිස්ප්ලේ එකේ සයිස් එක quality පැත්තෙන් කතා කරද්දි වාට මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා අඟල් 6.5 inches HD support කරන HD plus support කරන IPS LCD panel එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ 90 Hz screen refresh rate එකකින් යුක්තව device එකේ brightness quality පැත්තෙන් වාට නිස් 460ක වගේ max peak brightness වගේක් ඉතින් වාට මේ device එකට හම්බ වෙනවා screen to body ratio එක පැත්තෙන් වාට 184.2 screen to body ratio එකකින් යුක්තව pixel resolution පැත්තෙන් වාට 720 1600 වගේ pixel range එකකින් සමන්විතව 268ක වගේ pixel density එකකින් එන display panel එකක් තමයි මේ smartphone එක. display එක පැත්තෙන් මගේ යාළුවෝ කෙටියෙන් කතා කරොත් වාට මේ range එකත් එක්ක වාට අවුලක් වෙන්නේ නැහැ phone එකේ තියෙන price එකත් එක්ක. ඒ වගේම තමයි HDR10 plus වගේ color mode නම් support කරන්නේ නැහැ කොහොමත්. ඉතින් වාට සාපේක්ෂව IPS panel එකක් 720ක වගේ pixel resolution එකකින් එන display panel එකක් තමයි මේක. ඒ වගේම තමයි 268කින් එන pixel density එකකින් සමන්විතව ගොඩම වැදගත් වෙන්නේ device එකේ තියෙන screen refresh rate එක. ඉතින් 90 support කරන මේ phone එකේ තියෙන refresh rate එක පැත්තෙන් ඒක නිසා ඉතින් වාට හොඳ speed එකක් හොඳ smooth අගයක් ඉතින් මේ device එකෙන් බලා ගන්න සම්බව වෙනවා. සහ ලොකු detail එකක් බලාපොරොත්තු වෙන්න එපා. phone එකේ තියෙන price එකත් එක්ක high capacity display එකක් විදියට හඳුන්වන්න පුළුවන්කමක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් වාට සාමාන්‍ය quality එකක් ගන්න පුළුවන්කම තියෙන IPS panel එකක් තමයි මෙන්න මේ smartphone එකට වාට හම්බ වෙන්නේ. සහ 90 Hz support කරන screen refresh rate එකක් තියෙන නිසා ඉතින් වාට සාපේක්ෂව හොඳ detail එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා මේ smartphone එකේ තියෙන display panel එකෙන්. RAM එක ROM එක පැත්තෙන් කතා කරද්දි මගේ යාළුවෝ 4GB RAM එකෙන් වාට මේ device එක එනවා 64GB සහ 128GB ROM එකකින් ඇතුළත් virtual RAM එක පැත්තෙන් වාට 4GB දක්වා extend කරගන්න පුළුවන්. hardware පැත්තෙන් අපිට Android 12 base support කරනවා. ඔයා වීඩියෝ බලද්දිම software features change වීමකින් සහිතව chipset එක පැත්තෙන් කතා කරද්දි වාට MediaTek Helio G37 12 nanometer chipset එකකින් සමන්විතව CPU එක පැත්තෙන් වාට octa-core වලින් හම්බ වෙනවා. GPU එක පැත්තෙන් වාට PowerVR GE8320 කියන budget chipset එකකින් එන SoC එකක් තමයි ඉතින් මේ smartphone එකට වාට හම්බ වෙන්නේ. SoC එක පැත්තෙන් මගේ යාළුවෝ කෙටියෙන් කතා කරොත් වාට සාපේක්ෂව මේ smartphone එක වාට budget chipset එකකින් එන budget gaming phone එකක් විදිහට වාට හඳුන්වන්න පුළුවන්කම තිබ්බත් ඔයාට ගේමින් පැත්තට මේ device එක ගන්න පුළුවන්කමක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් වාට මෙතනින් average මට්ටමට අදහසක් ගන්න පුළුවන්කම තියෙනවා benchmark පැත්තෙන්. ඉතින් වාට අඩු ප්‍රතිශතයක් තමයි ඉතින් මේ device එකෙන් හම්බ වෙන්නේ. ඒ වගේම තමයි chipset එක පැත්තෙන් වාට බලා ගන්න හම්බ වෙනවා display එකට කැමරාවට performance පැත්තට සහ ඉතින් වාට මේ device එක gaming පැත්තට කොහොමද set වෙන්නේ නැහැ. කැමරා පැත්තට වාට හොඳ quality එකක් chipset එක පැත්තෙන් අපිට හම්බ වෙනවා. ඒ වගේම තමයි display එකට. එතකොට මේ device එක වාට gaming පැත්තට කොහොමද ගන්න වැළපෙන්නේ නැහැ කියන එක ගැන ඉතින් ආයේ කයිවාරු ගහන්න දෙයක් නැහැ කොහොමද. device එකේ hardware පැත්තෙන් කතා කරද්දී වාට හොඳ මට්ටම performance එකක් තිබ්බත් මේ device එක වාට gaming පැත්තට කොහොමද ගැලපෙන්නේ නැහැ. කෙටියෙන් කතා කරොත් ඉතින් ඔන්න ඔය දේ තමයි. සාමාන්‍යයෙන් gaming පැත්තට වගේ බලනවා නම් අනිත් වැඩ කටයුතු කරගන්න පුළුවන්කම තියෙන තාත්තක chip එකක් මේ device එකට හම්බ වෙනවා. camera setup එක පැත්තෙන් කතා කරද්දී වාට quad camera setup එකක් device එකට හම්බ වෙනවා. ප්‍රධාන ලෙන්ස් එක වාට මෙගාපික්සල් 50ක aperture එක f1.8 වලින් wide lens එකක් සහ මෙගාපික්සල් 8ක f2.2 අංශක 118ක ultra wide lens එකක් සහ මෙගාපික්සල් 2ක aperture එක f2.4 macro lens එකක් සහ මෙගාපික්සල් 2ක aperture එක f2.4 depth lens එකක් ඉතින් වාට device එකට හම්බ වෙනවා.
ඉතින් ප්‍රයිස් එකත් එක්ක හොඳ තත්ත්වයක කැමරා ක්වොලිටි එකක් ඉතින් මේ ඩිවයිස් එකෙන් ඔයාලට අන්තර්ගත වෙනවා. ඒක හොඳයි කියන්න පුළුවන්කම තත්ත්වයක එනවා. ඒ වගේම තමයි මේ කැමරා ෆීචර්ස් පැත්තෙන් ඔයාලට night vision පහසුකම, pro mode එක, HDR පහසුකම, panorama, time lapse සහ AI beauty වගේ ෆීචර්ස් ඉතින් මේ ඩිවයිස් එකේ ඔයාලට හම්බ වෙනවා. ඩිවයිස් එකේ වීඩියෝ රෙකෝඩින් පැත්තෙන් ඔයාලට 1080p 30fps දක්වා වීඩියෝ ක්වොලිටි එකක් මේ ඩිවයිස් එකට අන්තර්ගත වෙනවා. එතකොට සෙල්ෆි කැමරා පැත්තෙන් ඔයාලට මෙගාපික්සල් 16ක aperture f2.5 wide lens එකක් සහ HDR support කරන විදිහට 1080p 30fps දක්වා සෙල්ෆි වීඩියෝ පැත්තෙන් ඔයාලට අන්තර්ගත වෙනවා. කැමරා පැත්තෙන් ඔයාලට ප්‍රයිස් එකත් එක්ක හොඳ ක්වොලිටි එකක් ඉතින් මේ ඩිවයිස් එකෙන් බලා ගන්නත් හම්බ වෙනවා. එතකොට සෙන්සර් පැත්තෙන් කතා කරද්දී ඔයාලට ඩිවයිස් එකට side mounted fingerprint scan එකක් මේ ඩිවයිස් එකට හම්බ වෙනවා. ඊට අමතරව ඇක්සලෝමීටර් එක, ජයිරොස්කෝප්, ප්‍රොක්සිමිටි සහ කම්පෑස් සෙන්සර්ස් වලින් යුක්තව බැටරි කැපැසිටි පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ මිලිඇම්පියර් 5000කුත් බැටරි කැපැසිටි එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. ඒක ප්‍රයිස් එකත් එක්ක ගොඩක් දුරට වැදගත් වෙන්න ඕනේ. charging speed එක පැත්තෙන් වාට මේ device එක අපිට Indian සහ global version එකක් එනවා. අපිට global version එකේ 15 watt fast charging support කරනවා. Indian version එකේ වාට 20 watt fast charging support කරනවා. ඉතින් ඔයා ගන්න version එකත් එක්ක වෙනස් වීමකින් සහිතව හරි. ඉතින් මම හිතනවා යම්කිසි අයිඩියක් ගන්නදී මේ ෆෝන් එකේ performance වලට price එකත් එක්ක වටිනව නැද්ද කියන එක පිළිබඳව device එකේ price එක වලට පහළ comment එකෙන් දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. මොකද ඔයා වීඩියෝ බලද්දී price එක වෙනස් වීමකින් සහිතව තියෙන නිසාම ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. price එක දැනගන්න පුළුවන්කම තියෙනවා පහළ comment එකෙන්. ඒ වගේම තමයි phone එකේ තියෙන performance කොහොමද කියන එක ගැන idea එකක් ගත්තා නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් මේ වගේම තවත් supreme phone review එකකින් එනවා. ඉතින් ඔක්කොම මුසන්නේ දෙහි පිටයි පරිස්සමෙන්ම ඉන්න.